Java Practical Coding Series එකේ Primitive Data Types lesson එකේ last එක අපි start කරමු. Okay. අපි කලින් discuss කරා primitive data types වල integer numbers කොහොමද handle වෙන්නේ කියලා. අපි මේ session එකේ discuss කරමු floating point numbers, character and boolean value කොහොමද අපි manage කරන්නේ කියලා. Okay, මුලින්ම අපි යමු floating point numbers වලට. floating point number එකක් කියන්නේ basically ඔයගොල්ලෝ දන්නවා ඔය දශම සංඛ්‍යා ගත්තොත් 10.5 අන්න වගේ numbers එද්දී අපිට කියන floating point number එකක් කියලා. right? එතකොට floating point number float වලට තියෙන bit value එක තමයි 32 bit. එතකොට 2 to the power 32 වෙනකන් යන්න පුළුවන්. එතකොට මේකෙදි default value එක තියෙන 0.0f. ඊට අමතරව literal එක මේක අදාන් කරන්න ඕනේ මෙයාට capital F or simple F literal එක තියෙනවා. loan වලට අපි කතා කරා capital L simple L වගේ. okay මේකේ range එක තමයි float data type එකේ වලට පේනවා පහලින් සඳහන් කරලා තියෙනවා. ඒතර maximum value එක and literal එක මම කිව්වා වගේ capital F or simple F මේකේ විශේෂත්වයක් තියෙනවා. floating point number එකේ float data type එකේ ඔයා අනිවාර්යයෙන්ම capital F or simple F දාන්න ඕනේ. නැත්නම් ඒක compile timer එකක් විදිහට තමයි ගන්න. මේ උදාහරණයක් තමයි මේ තියෙන්නේ. float f 12.5 kilo assign කරොත් එක compile timer එකක්. මොකද මේක මේ විදිහට සඳහන් කරොත් මේක ඕකේ. තව දෙයක් තියෙනවා. මම කිව්වේ මේක floating point number එකක් නෙවෙයි. නමුත් integer number එකක් assign කරොත් කිසි ප්‍රශ්නයක් නැහැ ඒක work. okay. ඒක වැඩ කරනවා. ඒකට as usual hexadecimal octal ඒවත් සඳහන් කරන්න පුළුවන්. right. අපි මේකේ practical එකක් කරලා බලමු කොහොමද මේකේ තියෙන කියලා floating point වල. right. floating point numbers. ඔයාලට පේනවාද මම මේ කලින් කිව්වා වගේ මම මේකේ capital F literal එක අයින් කරන්නම්. ඔන්න රේඛාව. මොකද්ද මේ කියන්නේ? එකක් පොඩ්ඩක් කියලා බලමු. time frame cannot convert to from double to float. මොකද මේක floating point numbers වලට මම next slide එකේ කියනවා default data type එක තියෙන double. ඒතර මෙයා large data type එකක් හින්දා අපිට ඒකයි හේතුව මේක assign කරන්න බැරි. ඒතර මේ capital F දෙන්න ඕන. හරි simple F හරි දෙන්න ඕන. okay. එතකොට එයා float එකක් විතර assign වෙනවා. integer number එකක් නම් ප්‍රශ්නයක් නැහැ. එතකොට ওই ටික තමයි වැදගත් වෙන්නේ ඔයාට float එකේ කරන්න. අපි ඊළඟට යමු double මේ practicals මම මෙතන දාලා තිනවා ඔයගොල්ලෝ manually කරන්න ඔයගොල්ලෝ coding කරන්න ඕනේ. double data type එක. ඒතර largest data type එක 64 bit එකක් කියන්නේ 2 to the power 63 එක යන්න පුළුවන්. ඒතර minimum largest number තාමත් ලොකු numbers මේවා ඉතින් කියන්න තමයි. 0.0d එක තමයි default value එක. ඒකත් තියෙනවා plus fix එක. ඒතර මේ double special එකක් තියෙනවා. ඔයාට ඒක එච්චරම compulsory නෑ. එතනට යද්දී මේක mention කරන්න. ඒතර 10.5 අර නිකන් දෙන්න පුළුවන්. suffix එකක් දෙන්න float එක suffix එක use කරන්න පුළුවන්. කිසි ප්‍රශ්නයක් නෑ ඒක work කරනවා. ඒක තමයි double එකේ තියෙන speciality එක. ඉතින් ওই ටිකත් එක්ක practical එක double එකේ මම පෙන්නන්න double එක සාමාන්‍ය විදිහම තමයි කිසි ප්‍රශ්නයක් නැහැ වඩ මේ capital D simple D විදිහ මොනවාරි දාලා literal එක mention කරන්න මම මේක run කරලා බලමු මේක output එක අපි කියන විදිහට වෙනවද කියලා right oh so again floating point values වලට පේනද outputs කොහොමද පේන්නේ අපි කීප විදිහට මෙතනම values ටික තියෙනවා right okay එහෙනම් මම යනවා මෙතනදී next lesson එක තමයි තියෙන්නේ cha character කියන්නේ one character not word ඒක තමයි තියන්න ඕනේ cha data type එක handle කරන්න පුළුවන් එක character එකක් විතරයි words handle කරන්න බැරිය ඒකට වෙනම එකක් තියෙනවා ඒ තමයි string කියන්නේ class එකක් අපි ඉස්සරහදී discuss කරනවා මෙතන range එක 0 to 65535 මේක bit එකක් විතර ගත්තොත් 16 bit. ඒත් මේක ටිකක් සමානයි short එකත් 16 bit, match 16 bit. දැන් short එකේ 32768 යන පුළුවන්. නේ but මේ range එක හේතුව තමයි cha එකට minus value ඉන්න බෑ. හැම වෙලේම positive විතරයි. ඒකයි මේ range එක ඍණ සංඛ්‍යා minus ටිකත් එකතු කරලා තමයි මේ පැත්තට එලා තියෙන positive එකට. right. ඒතර මේකේ represent කරන formats තියෙනවා. අර ASCII value එක. ඒ කියන්නේ මම number එකක් විතර ගත්තොත් ASCII code එක තමයි ගන්න. හැම keyboard එකේ වුණත් අර බලන්න බලන්න. ඒක පේන්නේ නැහැ. keyboard එකේ හැම key එකකටම තියෙන ASCII value එකක්. right. ඒතර උදාහරණයක් විතර capital A ගත්තොත් මෙයාට තියෙන value එක මට මතක විදිහට 65. right අපි ගහලා බලමු. 65 ගාවොත් capital A දෙන්නේ කියලා. වඩ represent කරනවා නම් මේක A මේ විදිහට single quote වල දෙන්න ඕන. තව Unicode format එක දෙනවා නම් මේ විදිහට single quote එකේ backslash u
Unicode value එක දෙන්න ඕනේ අදාළ character එකේ. ඒ වලට තියෙන 0041. right? වලට පැහැදිලි ඇති කියලා මම හිතනවා. ආයේ ප්‍රැක්ටිකල් එකේ මම පෙන්නන්නම් මේ තියෙන ඔයගොල්ලෝ ප්‍රැක්ටිකල් එක කරන්න ඕන කෝඩ් එක. මෙතන කෝඩ් එක මම කොහොමද දාලා තියෙන්නේ? right. ඔයාලට පේනවා ඇති char C1 capital A, char C2 65 ASCII value එක, char C3 U0061 41 sorry. so අපි මේක බලමු run කළා මොකද output එක එන්නේ කියලා. බලන්න capital A capital A capital A. හේතුව තමයි ASCII value capital A එකට තියෙන 65 42 මම නිකන් මේක 42 දීලා මේක 66 දෙමුත් මොකක්ද දෙන්නේ? ඔයාලා assume කරන්න මොකද value? හිතලා බලන්න. එතකොට මේක වෙන්නේ මොකද්ද? B එන්න ඕන. හරි නේද? ඔක තමයි logic එක char data type එක කොහොමද handle වෙන්නේ කියලා මතක තියාගන්න. ඒතර අන්තිම data type එක තමයි primitive වල තියෙන boolean. boolean data type එක කියන්නේ 1 bit එකක්. ඒතර යා 1 bit ඉඳලා යට ඉන්න පුළුවන් හැම වෙලෙම 2 to the power 0 1 or 0 විතරයි. ඒතකොට 1 or 0 වල දාන්නවා logical gates physics එහෙම කරලා තියෙනවා නම් science all science වලදී එහෙම කරනවා gates කියලා පාඩමක්. ඒ gates තමයි දැන් මේක discuss වෙන්නේ. O gate and gate ඒවා වක්කට use වෙන boolean එක. 1 කියන්නේ ඇත්තටම true 0 කියන්නේ false. boolean වල default value එක මතක තියාගන්න false. ඔය value එකක් දෙන්න නැත්නම් ඒ auto assign කරගන්නවා false කියලා. මේක තමයි practical එක. ඔයාලා මේ practical එක කරන්න ඕනේ. මේ මම කර practical එක ඔයාලට පේනවා ඇති clips එකේ. right. true or false? true or false? output එක හරි. okay. දැන් ඔයාලට පේන ඇති default value කියලා section එකට ආවා. මොකද්ද මේ default value කියන්නේ? මම කලින් slide වල පෙන්නු ටික summary කරලා ඔයගලගේ පහසුවට සඳහන් කරලා තියෙනවා. ඒතර integer numbers ගත්තොත් 000 long වල තියෙන 0 L කියලා කියනවා. float වල 0.0 F කියනවා. double 0.0 D කියනවා. char වලදී 000 U /u and string කියන එක data type එකක් නෙවෙයි. නමුත් මේක සඳහන් කරලා තියෙනවා මොකද words වලට use කරන string null boolean false. right. මේ තමයි underscores in numeric literal. මේක Java 7 වලදී ආව feature එකක්. ඇත්තට මොකද මේ large numbers වලදී Java 7 feature underscore in numeric literals. You can place underscore between digits of numeric literal like in, by, short, float. Again, data type using underscore numeric literal will allow you to divide them groups for better readability. ඒක තමයි ඒක සඳහන් කරලා තියෙන්නේ. මොකද large numbers එද්දී අපිට කියවන්න අමාරු හින්දා අපිට මේ විදිහට underscore එකක් දාලා මේක දාන්න පුළුවන්. පෙරදී උදාහරණයක් විදිහට මම දාලා තියෙනවා underscore දාලා type එක. ඉතින් මේක Java 7 වල තමයි නිර්මාණය වුණේ. මේක එච්චර හැබැයි එච්චරම use වෙන්නේ නැහැ. නමුත් ඔයාලට දැනුමට මේක හොඳයි. okay. මේකේ practical එකත් අපි discuss කරමු Eclipse එකෙන් කොහොමද මේක කරන්නේ කියලා. underscore numeric literal ඔයගොල්ලෝ මේක code කරලා බලන්න මොකද කොහොමද වෙන්නේ කියලා. underscore numeric literal I go to the practical here. or penalty number එකක් මම දාලා තිනවා 1 2 3 4 underscore or SSN numeric එතකොට identity card numbers වගේ ඕල් කඩලා පහසෙන් වාහකදී කියවන ලේසියෙන් තමයි මේ numbers ටික තියෙන්නේ. ඔයාලට පේනවා තියෙන නමුත් output එක ගත්තොත් මේක මේ underscore එකේ ඉන්නේ නැහැ. මම මේක run කරලා පෙන්නන්නම්. පේනවා ඇති ඔයගලන්ට අපි එතන තිබ්බට output එකේදී සාමාන්‍ය නම්යක් විදිහට represent කරන්නේ. okay. okay එහෙනම් මම හිතනවා ඔයගලන්ට idea එකක් ආවා කොහොමද number handling කරන්නේ Java වල primitive data types use කරලා. අපි එහෙනම් next session එක start කරමු primitive casting කොහොමද කරන්නේ කියලා. එහෙනම් next session එකේදී හමු. Thank you very much.